සාමාන්‍යයෙන් පෙට්‍රල් ඕෆ්ලෝ වෙන්නේ බයික් එකේ තියෙන මෙන්න මේ ජෙට් නීඩල් එක කියන එක ගෙවුනහම මේක හොඳට බැලුවොත් බලා ගන්න පුළුවන් මේක වටේට පොඩි රවුමක් වගේ මේ රබර් නොබ් එකේ ජෙට් එකේ සෙට් එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ ඒක ඩැමේජ් වෙලා තියෙනවා. මේක මෙන්න මේ විදිහට තමයි මේ කාබ් එක ඇතුලේ තියෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද ඕෆ්ලෝ වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් බයික් එකක් ඔයගොල්ලොන්ගේ බයිසිකලුත් වෙලා ඇති නිතරම පාරේ යනකොට එකපාරට ෆුවල් අර පල්ලෙහා තියෙන ඩ්‍රේන් ලයින් එකෙන් යනවා කන්ටිනියස්ලි. සාමාන්‍යයෙන් ජෙට් නීඩල් එක අර මම පෙන්නපු එකේ රබර් නොබ් එක ගෙවුනහම මේ ෆ්ලෝටරින් වෙන්නේ පෙට්‍රල් කාබ් එක ඇතුළට එන එක කන්ට්‍රෝල් කරන එක. පෙට්‍රල් පිරෙන්න මේක මෙහෙම උඩට ගිහිල්ලා පෙට්‍රල් එන එක නවතිනවා. දැන් අතන ඔයාලගේ ජෙට් නීඩල් එක ගෙවුනහම රොකට් නීඩල් එක ගෙවුනහම එතනින් කන්ට්‍රෝල් කරන්නේ නැහැ එළියට එන ෆුවල්. එතකොට දිගටම මේක ඇරිලා වගේ තමයි තියෙන්නේ. එතකොට පෙට්‍රල් කන්ටිනියස්ලි එද්දී ඔයාලගේ මෙන්න මේ පෙට්‍රල් සම්ප් එකේ තියෙන ඩ්‍රේන් ලයින් එකට වැඩිය ලෙවල් එකට වැඩිය වැඩි වෙච්ච ගමන් මේක තියෙන සේෆ්ටි එකට මේකෙන් වැඩි වෙච්ච ගමන් ඔයගොල්ලන්ගේ පල්ලෙහාට තියෙන ඩ්‍රේන් ලයින් එකෙන් ඒක එළියට යනවා. අනිවාර්යෙන් පෙට්‍රල් ඕෆ්ලෝ වුණා කියන්නේ ඔයා මේ ජෙට් නීඩල් එක චෙක් කරන්න ඕනේ. එහෙමත් නැත්නම් ජෙට් නීඩල් එකයි ජෙට් නීඩල් ෂීට් එකයි දෙකම රිප්ලේස් කරන්න ඕනේ. මේකේ ඩස්ට් එක ආවත් අනිවාර්යෙන් ඕෆ්ලෝ වෙනවා. මේක ඩැමේජ් වුණත් ඕෆ්ලෝ වෙනවා. කාලයත් එක්ක මේ රබර් එක ඩැමේජ් වෙනවා. ඩැමේජ් වුණාම තමයි මේ ඉෂුව එක එන්නේ. අනිවාර්යෙන් ෆුල් ඕෆ්ලෝ වෙවි පදින්න හොඳ නැහැ බයික් එක.